අද ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. අදත් මම අරගෙන ආවා තවත් රෙසිපි එකක්. ඒ තමයි කොහොමද අල හරියට ටෙම්පරාදු කරගන්නේ කියලා. ඉතින් මම ඔයගොල්ලෝ දන්න විවිධාකාර විදිහට ටෙම්පරාදු කරගන්නවා. ඉතින් මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් කොහොමද හරියට ටෙම්පරාදු කරගන්නේ කියලා. අපි බලමු මේකට අවශ්‍ය මොනවද අමුද්‍රව්‍ය කියලා. අපිට මේ විදිහට පුළුවන් මේ අල ඉස්සෙල්ලා සුද්ධ කරගන්නත් පුළුවන්. මම දන්න ගොඩක් අය කරන්නේ අල මේ පොත්ත පිටින්මම තම්බ ගන්න. තම්බලා ඊට පස්සේ කෑලියට කපා ගන්න. මම කියලා දෙන්නේ මේක ඉස්සෙල්ලා කලින්ම මේ විදිහට සුද්ධ කරගන්නවා. ඒ සුද්ධ කරලා ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක හරියට මේ විදිහට කපා ගන්න. කපලා මේ වගේ පොඩියට. සමහර අය මේක කපන්නේ ගොඩක් මේ ලොකුවට. ඉතින් ලොකුවට කපන්න ඕනේ නැහැ. මොකද පොඩියට කපන තරමට අලවල රසය වැඩි වෙනවා. හේතුව මොකද අලවට අපි දාන ලුණු මේ 3-5 ಜಾති ඔක්කොම ඒවා රසට එනවා. ඒක නිසා මම පොඩියට තමයි කපා ගන්න. ඒ කපා ගත්තාම ඒ අවශ්‍ය ලුණු හොඳට වැඩිලා ඒ අල කන්න ආසිතන රසයෙන් දෙනවා. ඉතින් මම මේ විදිහට මේ පොඩියට කපා ගත්තා. ඒ වගේ කපාගෙන ඉවරලා අපිට පුළුවන් මේකට දාන්න ඉස්සෙල්ලම අපි මේක තඹ ගන්නවා. ඒ තඹ ගද්දි අපිට පුළුවන් මේකට ලුණු අවශ්‍ය ප්‍රමාණය දාගන්න. ඊට පස්සේ කහ කුඩු තියෙනවා. කහ කුඩු ටිකක් දාලා වතුර දාලා මේක වෙහෙන්න අපි මේක තඹ ගන්න පුළුවන්. ඊට පස්සේ තඹගෙන ඊට පස්සේ මේක පෙරාගෙන අපි හදමු අල ටෙම්පරාදු. මම වතුර දාගත්ත අල ටික වෙහෙන්න. මේ වගේ ලුණු හැඳි දෙකක් හොඳට ලුණු ටිකක් තියෙන්න ඕන නැත්නම් අල ඇත්තටම රස නැති වෙනවා. ඉතින් හොඳට උරා ගන්න අපි ලුණු නෑ මම. ඊට පස්සේ පහත් මේ වගේ ප්‍රමාණයක් දාන්න. දාලා මේ කවලම් කරලා ඔයාලා පේනති මේ දාපු ප්‍රමාණය මේ දාලා අපි මේක දැන් මේක විනාඩි 20ක් විතර මේක තඹ ගමු. විනාඩි 20 කියන්නේ අල ටික තැම්බෙන ප්‍රමාණය යන්නේ. අපි බලමු දැන් කොහොමද මේ අලවල තත්ත්වය කියලා. මම අල නම් තැම්බෙනවා මම බැලුවා. අපි මේ විදිහට බලන අල කොහොමද තැම්බිලා තියෙන්නේ කියලා. දැන් මේ අල තැම්බිලා තියෙන්නේ. ඉතින් මම හිතන්නේ මේ ගාන තමයි හොඳ ගාන. ඔයගොල්ලෝ පේන ඇති. දැන් මේක හොඳට පෙරා ගමු. පෙරාගෙන ඒකට අවශ්‍ය ඊට පස්සේ අපිට අල ටෙම්පරාදුවට අවශ්‍ය කරන ටික අපි ලෑස්ති කරගමු. අපිට මේ ප්‍රධාන වශයෙන්ම අවශ්‍ය වෙනවා මේකට මේ අල ටෙම්පරාදු කරගන්නට අවශ්‍ය කරන ටික. ඉස්සෙල්ලම මේ ලියාගත්ත ලුණු ඕන වෙනවා. ඊළඟට මේ කරපිංච මේ මෙන්න මේ කාන්ට කපා ගන්න මේ කොළ පාට මේ මිරිස් එක මේ කාන්ට කපා ගන්න. මොකද මම මේක දෙකට කපලා ඊට පස්සේ සැලමත් දෙකට කැපුවා මේ හීනියට මේ විදිහට කපා ගත්තේ. ඉතින් රම්පේ තියෙනවා. ඊළඟට කෑලි මිරිස් තියෙනවා. කුරුඳු පොතු අබ්බ තියෙනවා. මම අබ්බ දානවා. සමහර කැමති නැහැ. මම අබ්බ දානවා. ඊළඟට එන්සල් පොඩ්ඩක් තලාගෙන තියෙනවා. ඊළඟට කහ කුඩු ටිකක් තියෙනවා. ලුණු තියෙනවා. ඉතින් ගම් මිරිස් මේ විදිහට මේ පොඩියට හීනෙට කොටාගත්ත එකක් තියෙනවා. ඉතින් අපි බලමු දැන් කොහොමද මේක හදන්නේ කියලා. අපි මේ විදිහ මුලින්ම අපේ තාච්චිය රත් කරගන්නවා. ඊට පස්සේ ලුණු අපි ඔයිල් එකක් දාගන්න මේ ඉස්සෙල්ලම. ගොඩාක් ඔයිල් වැඩි කරගන්න එපා. මෙතන ඔන්න ටේබල් ස්පූන් 3ක් විතර ප්‍රමාණයක් දාගන්න. ඊට පස්සේ ඒක රත් වෙනකොට අපි මේ වගේ ලුණු ප්‍රමාණයක් දාමු. අතන ලුණු ගෙඩි දෙකක ප්‍රමාණයක් තියෙන්නේ. ඊට පස්සේ මේක දාන්න. පොඩි ලුණු ටිකක් වැඩි කරන තරමට තමයි අල ටෙම්පරාදුක රසවත් වෙන්නේ. දැන් මම මේක රම්පේ දානවා. පොතු මේ විදිහට පොඩ්ඩක් ඉස්සෙල්ලාම අනිත් දේවල් දාන්න කලින් අපි මේක පොඩ්ඩක් බෙද ගන්න. මේ විදිහට. දැන් මේ දැන් ටිකක් බෙදීගෙන එනවා. බෙදීගෙනකොට අපි දැන් දානවා මේ කපාගත්ත අවු මිරිස් ටික. අවු මිරිස් ඊපස්සේ කලාගත්ත ඉන්සල් ඊට පස්සේ මම අබ්බයට කැපල් ටික ගන්නවා නේද? මේක හොඳට දැන් මේක මේ විදිහට බෙදෙන්න ආවෙන්නේ. පොර මට අබ්බයට ගොඩාක් මේ කළු කරගන්න ඕනේ නැහැ. ප්‍රධාන කර තමයි මේක වෙන්නේ. මම කියන්නේ මේ මැදදී දැම්මේ. දැන් මේක බෙදීගෙන ඉන්නේ. මම දැන් එකතු කරනවා මේකට ලුණු. පරිස්සම ලුණු දාන්න මේකට. මොකද මම කලින් අල
තම්බ ගන්නකොට මලු දැම්මා. ඒක පරිස්සමෙන් දාන්න ඕනේ. ඊට පස්සේ එකතු කරනවා මේකට මේ මිරිස් කුඩු ටිකක්. කහ කුඩු පල්පයක්. කැලි මිරිස්. තමන්ගේ තමන්ට කන්න පුළුවන් ප්‍රමාණය බල්ල දැවිල්ල එකතු කරගන්න. ගොඩාක් එකතු කරගන්න එපා. මම මේ වෙලාවේ තමයි මෙන්න මේ කරපුංචි ටික කරපුංචි දාන්නේ. හේතුව මට මේක ගොඩාක් කර වෙන්න දැදෙන්න අවශ්‍ය නැති නිසා. ඊට පස්සේ මේක කවලම් කරගන්න. දැන් දෙන්නට පුළුවන් දෙනවා. දැන් පේනවා මේක දැන් හොඳට තැම්බිලා තියෙන්නේ. හැම දෙයක්ම තැම්බිලා. දැන් මම මේ වෙලාවට අර මම සම්බගත්ත මේ අල ටික දැන් මෙතනදිම එකතු කරනවා. ඉතින් මේක හොඳට අවලං කරගන්න. ඒකතු කරගත්තු ගන්න පුළුවන් අර අලාගත්ත ගම්මිස් තියෙනවා. ගම්මිස් ටික නිකන් එකතු කරගන්න. ගොඩාක් දාගන්න පාට. ඉන්න ගන්න. දැන් පේන්නේ අල එකම විදියට මේ බදිලා තියෙනවා. පෙනුම ඒ ඔක්කොම එකම විදියට තියෙනවා. දැන් ඔයගොල්ලෝ පේන්නේ මේ මම ලස්සනට මේක හදාගත්තා. දැන් මම මේක ඔයගොල්ලෝ ප්ලේට් එකකට දාලා පෙන්නන්න කොහොමද කියලා. බලන්න මේකේ පෙනුම ඔක්කොම තියෙනවා. තේිනති කරපිංච මේ ගොඩක් මේ පිච්චල ගිහිල්ලා නැහැ. ඒ ලස්සනට මේ විදිහට තියෙනවා. ඔයගොල්ලෝ බලන්න මේ ලස්සනට මම මේක හදාගත්තා. ඉතින් හරි පහසුයි. තව එකක් දෙයක් තියෙනවා ඔයගොල්ලන්ට කියන්නේ ගොඩක් අය කරන්නේ අල කලින් තම්බලා ගෙඩිය පිටින් ඊට පස්සේ පොතු වරින්න ගන්නවා. ඊට පස්සේ කෑලි කපන්න ගන්නවා. එතනදී ගොඩක් වෙලාවට ඔයගොල්ලෝ අතින් අල්ලනවා මේ අල එක. ඊට පස්සේ ගොඩක් වාදන්න අහලා ඇති අල ඉක්මන නරක් වෙන්නේ මොකද කියලා. ඒකත් එක හේතුවක් වෙනවා. කලින්ම තම්බලා ඊට පස්සේ අතින් අරගෙන කප කෑලි ගන්න කපාගෙන මිස් කරන්න යනකොට තව වෙලා යනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ ඒක අතින් අල්ලනවා. ඒක චර ගොඩක් වෙලා තියාගෙන ඉන්න බෑ. ඉතින් මේ විදිහට කරන්නේ හරිම ලේසි. කිසිම අල්ලන්න කරන්න මොකුත් නැහැ. කෙලින්ම මේ මම කියලා දීපු විදිහට හදා ගන්න පුළුවන්. ඉතින් මේක ඕන තරම් ප්‍රමාණයක ලොකු ප්‍රමාණයක්ම හදා ගන්න පහසුයි. යෝගන්න පුළුවන් මේකට try කරලා බලන්න. බලලා ඉතින් මේ විදිහට හදන්න උත්සාහ ගන්න. ඔයගොල්ලෝ දැන් ඉගෙන ගත්ත කොහොමද මේ අල ටෙම්පරාදු කරන්න කියලා. ඉතින් ඒක ඔයගොල්ලෝ සමහරට මේක කලින් නොදන්නව ඇති. නමුත් නොදන්නවත් ඇති. ඔයගොල්ලෝ මේක සමහර පහසු ක්‍රමයක් වෙන්නත් ඇති. ඉතින් මේක මම හිතනවා ඉතින් ඔයගොල්ලෝ මේ යමක් ඉගෙන ගන්න නැති කියලා අද දවසේ. ඉතින් ඒක ඉගෙනගෙන ඔයගොල්ලෝ හදන්න. හදලා අපිට කමෙන්ට් කරන්න අපේ Facebook page එකේ. ඉතින් මේ වගේ නැවතත් මේ වගේ ලස්සන වීඩියෝ එකක් හම්බෙන්න තුරු ගිහින් ගෙන්න. ඔබට සුබ දවසක්. ආයිබෝවා.